යාගේ වේදනාව ශරීරයට දැනිච්ච හිතට දැනිච්ච මනසට දැනිච්ච ඒ වේදනාවට මිදුණු ආශ්‍රිතව දැනුණු වේදනාව සුසුමක් විදියෙන් එයා පිට කරනවා. ඒ පිට කරන සුසුම් රැල්ල අර වටා පිටාව ඉන්නේ යාගේ සුරතල් සියලුම සතා සීපාවට පවා එක දැනෙන්න ගන්න. මම නැවතත් අහනවා. ඔබ විශ්වාස කරනවා යම්කිසි කෘතියක් නිර්මාණය වෙනවා නම් ලෝක කෘතියක් හෝ චිත්‍රපටයක් හෝ මේ ලෝකෙට දායාද වෙනවා නම් ඒ පසුපස මොනයම් හෝ গুপ্ত බලයක් හැංගිලා තියෙනවා කියලා. නියත වශයෙන්ම තියෙනවා. මගේ ස්වාමිදුව විඳින්නා මේ වේදනා පීඩා මෙයාට දරා ගන්න බෑ. ඒ සියලුම දේ ඔවුන්ගේ ශරීරගත කරගෙන ඔවුන් මේ පිට කර අරිනවා. කාන්තාවක් මූලික කරගෙන මේ කතාව දැන් ඔබතුමිය කියනවා. මේක කතාවක් නේද ඇත්තටම? ඔව් දැනට හිතමු අපි මේක කතාවක් කියලා. නාද සුමන සමා විභීෂණ කතරගම සත්පත්තිනි දැඩිමුණ්ඩ ගම්බාර මහා භද්‍රකාලී ඝන සරස්වතී ශ්‍රී ලක්ෂ්මී කාලු කුමාර කාලු දේවතාන් වහන්සේ විරෝධ විරූපාක්ෂ වෛසම ධෘමාරක්ෂ යන ඔය සියලු දෙවි දේවතානු මිත්‍යාවක් වේ යුතුයි. සමහර වෙලාවට මේ ඔබ කියන සුරංගනා කතා හිතලු වෙන්න පුළුවන්, මිත්‍යා වෙන්න පුළුවන්, ජනප්‍රවාද වෙන්න පුළුවන්. මේ දේවල් කවදා හරි ලියවිලා තියෙයිද මෑණියෝ? ආයිබෝන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සුවහසක් රාවණ ක්‍රියේෂන් ප්‍රේක්ෂක ප්‍රේක්ෂිකාවන්ට. ඉතින් අද දවසේදීත් යම් පිළිසඳරක යෙදෙන්නට අපි සුවිශේෂී චරිතයක් අපේ පැටකත කිරීමේ මැදිරියට කැඳවාගෙන ආවා. ඉතින් ඔබට අපි හැමදාමත් කියන ඔබට අර්ථවත් වූ යහපත් වූ කරුණු කාරණා සහ ඉතාමත් විශ්වාසදායී කරුණු කාරණා ඉදිරිපත් කරන්නටයි රාවණ ක්‍රියේෂන් නිරන්තරයෙන්ම බලාපොරොත්තු වෙන්නේ. එසේනම් ආයුබෝවන් කියලා අපි ගංගමෑණියන්ව පිළිගන්නවා. ආයුබෝවන් සුබ දවසක් සියලු දෙනාටම. ගංගමෑණියනි, අද මොන වගේ අනාවැකියක්, අද මොන වගේ කාරණාවක් ගැන කතා බහ කරන්නද ඔබතුමිය බලාපොරොත්තු වෙන්නේ? ඇත්තටම මම අද මට කතාවක් කියන්නේ මම හිතනවා මේ කතාව මම සමාජගත කරන්න ඕනි කියලා. ඉතින් ඒ නිසා මම කතාවක් සමාජගත කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. මම එක කවියකින්ම පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. අපේ ජනප්‍රවාදයේ තියෙන කවියක් මූලික කරගෙන. රොසින්නේදා තොටියා කළ වරදට වසංගතේ මෙව්වා උගේ වරිගෙට ගොසින් නැවත සුවපත් කෙරු බලයට පොසොන් මාසේ දොස් දුරු වේවතට. අනපේක්ෂිත කවියක් ඔබතුමිය දැන් මේ වෙලාවේ පැවැසුවේ. තේරුම මොකද මෑණියනි? ඇත්තටම ඔය සත්වත්තිනි මෑණියන් වෙනුවෙන් හේරි දාන දෙන අවස්ථාවවල නිරන්තරයෙන්ම අපිට ඇසෙන කවියක් තමයි මම ඒ ප්‍රකාශ කළේ. එතකොට මේ පත්තිනි සාන්තියේදී ඒ වගේ කවියක් තියෙනවා. ඒ පත්තිනි දේවයන් කියන්නේ ඒ ආත්මභාවයේදී තමන්ගේ ස්වාමි පුරුෂයාට සිදු වුණා වූ යම්කිසි අකටයුත්තක් හේතු කොටගෙන ඒ වරිගෙටම වසංගතයක් මැව්වා කියලා තියෙනවා. ඉතින් අන්නේ කතාවත් එක්කම ඒ කවියත් එක්කම ජනප්‍රවාදයේ තිබෙනා වූ ඒ අතීත කතාවත් එක්කම තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෑණියනි සමා වෙන්න ඕන. දැන් පත්තිනි මෑණියෝ අපි අහලා තියෙන්නේ බුද්ධත්වය ප්‍රාර්ථනා කරන කාන්තාවක් විදියට. ඉතින් ඇත්තටම කාන්තාවකට පුළුවන් ද එහෙම වසංගත මවන්න? කාන්තාවකට පුළුවන් ද මිනිස්සෙක්ට ඒ වගේ අකටයුතුකම් කරන්න? ඇත්තටම පුළුවන්. ඒ තමන්ගේ ගොඩක් දෙනෙක් හිතයි බුදු වෙන්න පාරමී පුරන පත්තිනි මෑණියන් ඇයිද මේ වගේ පරිගැනීම් ඒ වගේ කරන්න කියලා. ඇත්තට ඒ කියන්නේ තමන්ගේ ස්වාමියාට තිබුණු දැඩි ආදරය සෙනෙහස භක්තිය හේතු කොටගෙන තමයි පඬිපුර පවා ගිනිගත්තේ. ඒ කියන්නේ සෝභා දහමට අයිති වස්තුන් ආපෝ තේජෝ වායු පඨවි. අන්න ඒ වාගේ දෙයකින් උනත් ඒ ඉබේ හරි ඒ දේවල් සිද්ධ වෙන්නේ ඒ ගැහැණියගේ තිබුවා වූ ඒ ගැහැණියකගේ තිබෙන්නා වූ තුන් ප්‍රතිපත්ති බල මහිමයන් හේතු කොටගෙන. ඒක තමයි මම මුලින් ඉඳන්ම මේ පවතින රෝගාබාධ තත්ත්වයටත් මම පවසලා තියෙනවානේ විශ්වයේ කෝපවීමක් කියලා. ඉතින් සමහර විට
මම මේ අද කතා කරන කතාව ඉතිහාසගත වෙන්නත් පුළුවන්කම තියෙනවා. දැන් ඔය කියපු පත්තිනි දේව ශාන්තිය හෝ වේවා ඔය කතාව අපිට ඕක මිත්‍යාවක් කියලා බැහැර කරන්න බැරිද? මේක මහා බොරුවක් නෙමෙයි, මේක වෙන්න බැහැනේ කියලා. මිත්‍යාවක් නම් මේ දැන් මේ මං හිතන්නේ අවුරුදු දසදහස් ගාණක් පැරණි දෙයක්. මිත්‍යාවක් නම් මේ ආකාරයෙන් සමාජගත කරන්න බෑ. ඇත්තටම ඒක මිත්‍යාවක් නෙමෙයි. අදටත් බොහෝ ප්‍රදේශවල හැම ගෙදරකම වාගේ පත්තිනි දෙවියන්ට පින් දෙනවා. මම ඒක දන්න දෙයක්. ඉතින් ඒක මිත්‍යාවක් නම් මෙතුවක් කල් රැඳෙන්නේ නෑ. යම්කිසි අතීතයේ සිදු වෙච්ච යම්කිසි සැබෑ සිද්ධියක් ජනප්‍රවාදයේ කැටි වෙලා, ඒ කියන්නේ බැහැවහරට ගිහින් කටවහරට ගිහින් ඒ වගේ සිදු වෙච්ච දෙයක් තමයි ඕන කෙනෙක් සාහිත්‍ය ග්‍රන්ථයක් විදියට එහෙම නැත්නම් චිත්‍රපටයක් විදියට මේ විදියට සමාජගත කරන්නේ. ඉතින් ඒක මිත්‍යාවක්ම වෙන්නේ නැහැ කියන එක මට පැහැදිලිවම කියන්න පුළුවන්කම තියෙනවා. දැන් එතකොට ඔබ කියන්නේ මෑණියනේ ලෝකේ විවිධ වූ දෙවි දේවතාවුන් වහන්සේලා සම්බන්ධයෙන් අපි න God of Egypt ඊජිප්තුවේ දෙවිවරු ඒත් එක්කම වෙනත් වූ Lord of the Ring චිත්‍රපටය ගත්තත් යම්කිසි බලගතු මුද්දා මූලික කරගෙන තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. To dominate all life. One ring to rule them all. මොනවා හරි ඔය අපි හැරි පොටර් ගැන කතා කරත් මොනවා හරි දෙයක් ගැන කතා කරනකොට ඔබ කියපු කාරණාවට මම එකඟ වෙනවා. ඒක සාහිත්‍ය කෘතියක්, ලේඛනයක්, ග්‍රන්ථයක් විදියට ඇවිල්ලා ඒකෙන් චිත්‍රපටයක් විදියට ගොඩ නැගුවා. එතකොට ඔබ කියන්නේ ලංකාව සහ ආසියාව හැර විදේශගත අයත් මේ දේවල් පිළිගන්නවා කියලාද? නියත වශයෙන්ම අද පිළිනුගත්තත් කවදා හෝ දවසක මේ දේ පිළිගන්නම වෙනවා. බොහෝ රටවල් පිළිගන්නවා කියන එක මම දන්නවා. මොකද ඇමරිකාව වගේ රටවල්, එංගලන්ත වගේ රටවල් මේ දේවල් බොහෝමයක් විශ්වාස කරනවා. ඒ කියන්නේ ಭಾರತයේ පමණක් මේ ලක්දෙරණේ පමණක් නෙමෙයි. මේ මතවල් බොහොම රට රාජ්‍යවල පිළිගන්න නිසා තමයි එවැනි අය ඔය ආකාරයෙන් චිත්‍රපටි හදලා චිත්‍රපටි නිර්මාණය කරලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න විශේෂයෙන්ම යම්කිසි කෙනෙක් නිර්මාණයක් කරනවා නම් අපි හිතනවා හිතලු. මේවා නෑ හිතලු නෙමෙයි. යම්කිසි අතීත මතකයක්, ඒ කියන්නේ පෙර සංසාරයේ මතකයක් මූලික කරගෙන තමන්ගේ චිත්තයට එන්නා වූ දෙයක් සිතුවමට නගන්න පුළුවන්කම තියෙනවා. ඒක සාහිත්‍යයක් විදියට, ග්‍රන්ථයක් විදියට නිර්මාණය කරන්න පුළුවන්කම තියෙනවා. ඒ නිසා ඒවා හිතලු කියලා බැහැර කරන්න බෑ. ඔව්. ඔබ ඉතාමත් පැහැදිලිව යම්කිසි කාරණාවකට අඩිතාලම දානවා දෝ කියලා දැනෙනවා. විදේශීය චිත්‍රපටි ගැන කතා කරනවා, ලෝක සාහිත්‍ය ගැන කතා කරනවා. දැන් මට කියන්න පුළුවන්ද ඔබතුමිය පුංචි කාලේ දැක්ක යම්කිසි සුරංගනා කතාවක් ඒ පොත්පත් කියවලා තියෙනවද ඔබ? ඔබට යම්කිසි? ඔව් මම ඇත්තටම ග්‍රීක සහෝදරයන්ගේ පොත්පත් ග්‍රීක සහෝදරයන්ගේ පොත්පත්, ඒ කියන්නේ සුරංගනා කතා මම බොහොමයක් කියවලා තියෙනවා. නමුත් මේ සුරංගනාවක් කතාවක්ම කියලා හිතන්න බෑ. මං මේ සමාජයේ ගත කරන්න ඕනේ කියලා මේ සිතුවිල්ල දැඩි ලෙසම මගේ සිතට මනසට දෙනවා. ඒ නිසා තමයි මම මේ අද මේ කතාව මේ ආකාරයෙන් සමාජගත කරන්න ඕනේ කියලා ඒකමතිකවම තීරණය කළේ. මම නැවතත් අහනවා. ඔබ විශ්වාස කරනවා යම්කිසි කෘතියක් නිර්මාණය වෙනවා නම්, ලෝක කෘතියක් හෝ චිත්‍රපටයක් හෝ මේ ලෝකෙට දායාද වෙනවා නම් ඒ පසුපස මොනයම් හෝ গুপ্ত බලයක් හැංගිලා තියෙනවා කියලා. නියත වශයෙන්ම තියෙනවා. සංසාරගත බැඳීමක් හෝ යම්කිසි අපිට නොපෙනෙන බල ශක්තියක් මුල් කරගෙන තමයි සියලු දේම මේ විශ්වයට සිදු වෙන්නේ කියන එක මම බය නැතු කියනවා. සහ එය මිනිස්සෙක්ගේ අතින් නිර්මාණයක් විදිහට එන්න පුළුවන්. ඔව් අනිවාර්යයෙන්ම මේක සිද්ධ වෙන්න පුළුවන් දෙයක්. එසේනම් ඔබ මේ කියන්න යන්නේ මොකක්ද? ඇත්තටම යම්කිසි දැන් මේ අපි කතා කරමු මේ රෝගාබාධ තත්ත්වය ගැන COVID-19. නමුත් මට කොරෝනා කියන නම කියන්න සිද්ධ වෙනවා. මං කලින් පැවසුවා මේ කොරෝනා කියන නම කියන්න මේ රෝගය වැඩිවීම සිදු වෙනවා. ඒ නිසා මේ නම භාවිතා කරන්න එපා කියන එක. නමුත් අද මට මේ නම කියන්න වෙනවා. දැන් අපි හිතමුකෝ මේ කොරෝනා කියන්නේ යම්කිසි කාන්තාවක්. ඇත්තටම මේ කාන්තාව ජීවත් වුණේ ඉතාලියේ කඳු ආශ්‍රිතක
ප්‍රදේශයක. කඳු ආශ්‍රිත ප්‍රදේශයක තමයි ජීවත් වුණේ. එතකොට අපි කුමාරිකාව කියලා සඳහන් කරමුකෝ. මේ කුමාරිකාව, මේ කොරෝනා දේවිය, කොරෝනා කුමාරිකාව යම්කිසි කෙනෙකුට සෙනෙහසක් දක්වනවා. වෙනත් රාජ්‍යයක කෙනෙක් එක්ක සෙනෙහසින් වෙනවා. නමුත් ඉතා දැඩි ලෙස ආදරේ සෙනෙහස තිබුණා. අපි දැන් අර මම කලින් සඳහන් කළේ පත්තිනි මෑණියන් ගැන. ඒ සෙනෙහස මූලික කරගෙන තමයි අර වදුරු වසංගත පවා නිර්මාණය වුණේ, හැදුවේ. ඒ වගේ යාගේ තිබ්බ ඒ වේදනාවට තමයි සෝභාදහම පවා ඒ ආකාරයෙන් ක්‍රියාත්මක වුණේ. මොහොතේ ගින්නම් මැවීමට තරම් නැතුව ඒ කියන කාන්තාව ගිනි පුපුරු පිට කළේ නෑ. පෙට්‍රල් ඩීසල් දාලා ගිනි තිබ්බේ නෑ. ඒක ඉබේ සිද්ධ වුණා. ඒ වගේ මේ කොරෝනා දේවිය ඒ ආදරෙන් ඇත්තටම පරාද වුණා. ඒ ආදරෙන් එයා කියන්නේ අර වගේ ආදරයකටත් වැඩිය මේ ආදරෙන් ද්වේෂ සහගත ලෙස ඇය හැර ගියා. ඊට පස්සේදී ඒ කියන්නේ එයා දැන් ඔය අපි කතාවලට තියෙනවනේ ඇලෙක්සැන්ඩර්ගේ මෑණියන්ට වුණා. බොහොම හිටියා විසකුරු සර්පයන්. ඇයගේ ආරක්ෂාවට හිටියා. ඒ කියන්නේ සිතුවිල්ලක් ආවම ඒ වගේ සර්පයන් මවන්න මැවෙන්න පුළුවන් ඇත්තටම. ඒ විදියට මේ කොරෝනා දේවියටත් අපි හිතමුකෝ එයාට සුරතල් සත්තු හිටියා, ඒ වගේම නාගයන් හිටියා, කොරුල්ලන් හිටියා, සිංහයන් හිටියා. ඒ වගේ සිව්පා සතුන් තමයි ඒ සුරතලේට ඇගේ පිරිවර වගේ කියන්නේ මනුස්ස ජීවිතෙන් තොරව ඒ සතා සීපාවා එක්ක ජීවත් වෙච්ච තැනැත්තියක්. ඒ කියන්නේ පක්ෂීන්, උරග සත්වයන්, සමස්ත සිව්පා සත්වයන් ආදී සත්වයන් සමග මේ කියන කාන්තාව බොහොම ඇඟෑලු. ඔව් ඇත්තටම මේ සියලුම සතුන් මේ කුමාරිට බොහොම ඇඟෑලුම්කම් කරනවා. එයාගේ වේදනාව, ශරීරයට දැනෙච්ච, හිතට දැනෙච්ච, මනසට දැනෙච්ච වේදනාව, ඇට මිදුණු ආශ්‍රිතව දැනුණු වේදනාව සුසුමක් විදියෙන් එයා පිට කරනවා. ඒ පිට කරන සුසුම් රැල්ල අර වටා පිටාව ඉන්නේ එයාගේ සුරතල් සියලුම සතා සීපාවට පවා එක දැනෙන්න ගන්නවා. ඒ වේදනාව, ඒ දැඩි පීඩනය, තමන්ගේ ස්වාමිදුව විඳින්නා මේ වේදනා පීඩා මෙයාලට දරා ගන්න බෑ. ඒ සියලුම දේ ඔවුන්ගේ ශරීරගත කරගෙන ඔවුන් මේ පිට කර අරිනවා. ඒ ඇරීමෙන් මොකද්ද වෙන්නේ? මුළු මිනිස් සංහතියටම ඒ වේදනාව දුක දරන්න සිද්ධ වෙනවා. මේ ලෝකයටම බලපාන ආකාරයෙන් තමයි මේ දේ සිදු වෙන්නේ කියලා මම මේ කතාව කියනවා. එතකොට මේක ඉතාලිය මුල් කරගෙන තමයි මේ කතාව සිද්ධ වෙන්නේ. ඔව්, ඉතාලියේ සුන්දර කඳු පන්තියක් ආශ්‍රිතව මේ සිදුවීම සිදු වුණා. ඒ වගේම උරගයන්ගෙන්, පක්ෂීන්ගෙන්, අර යාට ආදරය කරා වූ සියලු සතුන්ගෙන් හරහා තමයි මේ තත්ත්වය මුළු ලෝකයටම මේ ආකාරයෙන් සිද්ධ වුණේ. අවුරුදු දසදහස් ගණනක් හෝ වේවා ඒ කාලවකවානුවක හිටි කාන්තාවක් මූලික කරගෙන මේ කතාව දැන් ඔබතුමිය කියනවා. මේක කතාවක් නේද ඇත්තටම? ඔව්, දැනට හිතමු අපි මේක කතාවක් කියලා. පත්තින් මෑණියන්ගේ කතාවක් වගේ. ඒ වගේම කතාවක් තමයි කියන එක මම කියනවා. ඔව්, දැන් මේ කතාව ස්වප්නයක් වෙන්නත් පුළුවන්. ඔබ කිව්වා වගේ හිතලුවක් වෙන්නත් පුළුවන්. නිර්මාණයක් වෙන්නත් පුළුවන් මේ කතාව. නමුත් දැන් ඔබ කියනවා දවසක මේක කවදා හරි දවසක මේක මේ විදියට ලෝකේ යම් තැනක ලියවෙන්නත් පුළුවන්ද? ඔව්, ඇත්තටම මං කියනවා කවදා හරි දවසක මේ කොරෝනා නමින් දේවාලත් ඉදිවෙයි. ඒ වගේම ওই පත්තිනි මෑණියන් අදහන්න වගේ මේ තැනැත්තියත් ඇදහිල්ලටපත් වෙයි කියන එක කියන්න පුළුවන්. ඔව්, දැනටත් මම හිතන්නේ ඔබතුමිය දන්නවා මේ කොරෝනා කියලා දේවතාවියකට පුද සත්කාර කරනවා. මෑණියනි, මේක ඇත්තටම මහා මිත්‍යාවක් කියලා ඔබතුමියට හිතෙන්නේ නැද්ද? ඔව්, මේ මිත්‍යාවන් දැන් එහෙමනම් සමාජගත වෙලා තියෙන පත්තිනි හැල්ල පවා මිත්‍යාවක් විය යුතුයි. ඔය බොහොම දෙවි දේවතාවුන් වහන්සේලාගේ කතා බහත් මිත්‍යාවක් විය යුතුයි.
ඔය ඉතින් හිතමු අපි මේක දැනට මිත්‍යාවක් කියලා. ඒ කියන්නේ දැන්ට අපි වන්දනාමාන කරන්නා වූ දෙවිවරුන් සියල්ලෝම මිත්‍යාවක් වෙන්න පුළුවන්. ඔව් ඇත්තටම ඔය අපි නම් සඳහන් කරන ඉස්සර නාත සුමන සම විභීෂණ කතරගම සත්පත්තිනි දැඩිමුණ්ඩ ගම්බාර මහා භද්‍රකාලී ඝන සරස්වතී ශ්‍රී ලක්ෂ්මී කාලු කුමාර කලු දේවතාන් වහන්සේ විරෝධ විරූපාක්ෂ වෛසම ධෘමාරක්ෂ යන ඔය සියලු දෙවි දේවතානුත් මිත්‍යාවක් විය යුතුයි. විෂ්ණු කතරගම දෙවිවරුත් මිත්‍යාවක් වෙලිය හැකි. සමහර විට ඔව් එතකොට දැන් ඔබතුමිය කියන්නේ මේ කතා සියල්ලක්ම වගේ යම් දවසක කොරෝනා සම්බන්ධයෙන්ුත් මේ ආකාරයෙන්ම කතාවක් නිර්මාණය වෙයි. ඔය ආකාරයෙන්ම කතාවන් නිර්මාණ වෙලා දේවාල පවා ඉඳිවෙයි. මේ වගේ චිත්‍රපටිත් නිෂ්පාදනය වෙයි. පොත්පත්වලත් මේ කතාවම ලියවෙයි. ඒක තමයි ඇත්ත කතාව. ඔව් ඊටමත් පුදුම සහගත කතාවක් අද දවසේදී ඔබතුමිය කීවේ. ඔබතුමිය චිත්‍රපට අධ්‍යක්ෂකවරියක් වගේනේ හරියට. ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා මං ඇත්තටම චිත්‍රපට කීපයක්ම අධ්‍යක්ෂණය කරන්න. ඔව් මොන වගේ වේද කියලා අපි ඒ ගැන නම් පස්සේ කතා කරමු. මෑණියනි ඊටමත් පැහැදිලිවම WHO එහෙම නැත්නම් අපි කියන ලෝක සෞඛ්‍ය සංවිධානය චීනයට ගිහිල්ලා මෙම උවදුර සම්බන්ධයෙන් කොවිඩ් සම්බන්ධයෙන් දැඩි පර්යේෂණයන් කරනවා. විශේෂයෙන්ම ඇමරිකාවත් බලාගෙන ඉන්න ලෝක බලවතෙක් විදියට. ඔබතුමිය දන්නවද ලැබුණු ප්‍රතිඵලය මොකක්ද කියලා? ඔව් ඇත්තටම ලෝක සෞඛ්‍ය සංවිධානයේ ගිහිල්ලා චීනයේ නොඑක ආකාර පරීක්ෂණ කළා. කොහෙන්ද මේ රෝගාබාධ තත්ත්වය ආවේ කියලා. උන්ට අද වෙනකම්ම කිසිම සාධකයක් තිබුණේ නැහැ චීනයේ මේ රෝගාබාධ තත්ත්වය නිර්මාණය වුණා කියලා කියන්න. මේ ඇත්තටම මේ රෝගය යම්කිසි කෙනෙක් නිර්මාණය කරපු කෙනෙක්ද නිර්මාණය කරපු දෙයක්ද කොහෙන් ආවද කොහෙන් පැතුරුණාද කියන එක අදටවත් සොයාගන්න බැරි වුණා. මෙච්චර දියුණු මෑණියනේ විද්‍යා තාක්ෂණයක් තියෙන කිසිම රටකටවත් හොයාගන්නට හැකියාව ලැබුණේ නැහැ. ඉතින් සමහර වෙලාවට මේ ඔබ කියන සුරංගනා කතා හිතලු වෙන්න පුළුවන්, මිත්‍යා වෙන්න පුළුවන්, ජනප්‍රවාද වෙන්න පුළුවන්. මේ දේවල් කවදා හරි ලියවිලා තියෙයිද මෑණියනි? ඔව් ඇත්තටම සමහර අය මේ රාවණ රජතුමාත් මිත්‍යාවක් කියනවනේ. එහෙම සමාජයක ඉන්නේ. ඉතින් මං මේ දේ අද සමාජගත කරා සමහර විට මේ ඇත්තටම ජනප්‍රවාදයේ කවදා හෝ දිනක මේ ආකාරයෙන් සඳහන් වෙන්න පුළුවන් වෙයි. ඔව් එසේනම් අද දවසේදී අපි දීර්ඝ වශයෙන් නොවුනත් ඔබට සුරංගනා කතාවක් ජනප්‍රවාදයක් මොනවා හරි විදිහට ඔබ හිතන්න පුළුවන් ඔබට හිතන්න පුළුවන් ලස්සන කතාවක් අද ගංගමෑණියෝ ඇවිල්ලා රාවණ ක්‍රියේෂන් එක්ක අහුවෙලා කතා කරා කියලා. ඉතින් මේ වැඩසටහනේ අවසානයේට පැමිණියේ එසේනම් තිරපිටපතේ නිර්මාතෘවරියටම අපි බාර දෙන වැඩසටහන අවසන් කරන්නට. ඔව් ඇත්තටම අපි මේ පවතිනා COVID-19 තත්ත්වය ඉතා ඉක්මනින් පහවෙන්න පැතිරීම වැළැක්වෙන්න රෝගීන් සියලු දෙනාම සුවපත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. විශේෂයෙන්ම රෝහල් වල ප්‍රතිකාර ලබන්නා සියලු දෙනා ඉතාමත් ඉක්මනින් නිරෝගී සුවයටපත් වෙලා තමන්ගේ නිවෙස් කරා යෑමට නිවෙස්වල ප්‍රතිකාර ලබන සියලු දෙනා සුවපත් වෙන්න සහ සියලු දෙනාටම නැවත ප්‍රවේශමින් සිටින්න කියලා එක මම නැවතත් මතක් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. නිදුක් නිරෝගී සුවයම ලැබේවා.